සුබ දවසක් කියලා හැමෝම ආදරෙන් පිළිගන්නවා. මේ තියෙන්නේ A grade එකේ ෆුල් කොටන් මැටීරියල් එක. මේ මැටීරියල් එක අතට දැනෙන්නේ හරිම සොෆ්ට් විදියට. ඇඟට උනත් හරිම සනීපයි. ඉතින් මේ ලස්සනම ලස්සන ඩිසයින් එකෙන් 90යි 100 ප්‍රමාණයට බෙඩ්ෂීට් එකයි 18යි 26 ප්‍රමාණයට කොට්ට දෙකයි මහලා යවන්නේ හලාවතට. ඒ මිස්ට මම ගොඩාක් ස්තුතිවන්ත වෙනවා මාව විශ්වාස කරලා මට ඕඩර් එකක් බාර දුන්නට. මේ මැටීරියල් එක A grade එකේ ෆුල් කොටන් කියලා හැඳින්වුවට ගොඩාක් අය ඒ නම අහලා නැති වෙන්න පුළුවන්. මේකට සොෆ්ට් කොටන් කියලත් කියනවා. මම හිතන්නේ ඒ මේක අතට සුව පහසුව දැනෙන නිසා වෙන්න ඇති. මැටීරියල් එක පාට යාමක් කොට වීමක් වෙන්නේ නැහැ. ඒ වගේම නූල් පිපෙන්නෙත් නැහැ. 18යි 26 ප්‍රමාණයේ ලොකු කොට්ට උර දෙකයි 90යි 100 ප්‍රමාණයේ ලොකු බෙඩ්ෂීට් එකයි කිලෝ එකයි ග්‍රෑම් 30ක් විතර ප්‍රමාණයක් තියෙනවා. එහෙම බරින් ගොඩාක් වැඩි වෙන්නේ හොඳම කොටන් නිසානේ. පොලිඑස්ටර් ගතිය තියෙන ඇඳුම් වල බර අඩුයි. ඉතින් ඒක නිසා අපිට විශ්වාසයෙන් කියන්න පුළුවන් මේ හොඳම කොටන් බෙඩ්ෂීට් කියලා. ඉතින් ඒ මිස්ට නම් මම මේ ඩිසයින් එකක් දැම්මේ ඒ මිස්ගේ ඉල්ලීම පරිදි තමයි. ඔයාලටත් මේ විදිහට ඕන නම් මට කියලා ඩිසයින් එකක් දාලා වුණත් කොට්ට උර මහගන්න පුළුවන්. මේ විදිහට ලොකු ප්‍රමාණයකින් කොට්ට උර දෙකක් දෙනවා. හොඳට ඇතුළේ ඉඩ තියෙන විදිහට මහලා තියෙනවා. ඉතින් ඔයාලටත් ඕනේ නම් මගේ 077 50 61 332 කියන WhatsApp අංකයට මැසේජ් එකක් දාන්න. එහෙම අපහසු කෙනෙක් ඉන්නවා නම් දුරකථන ඇමතුමක් හරි ගන්න. මට පුළුවන් වෙලාවක් තිබුණොත් මං අනිවාර්යයෙන්ම ආන්සර් කරනවා. පොඩි බබාලාගේ ඇඳුම් අපිට අතට සොෆ්ට් විදිහට දැනෙනවනේ. ඒ වගේ තමයි මේ මැටීරියල් එකෙත් අතට හරිම සනීප විදිහට දැනෙනවා. ඉතින් ඒක නිසා පුංචි බබාලා වුණත් මේ බෙඩ්ෂීට් වල තියන්න පුළුවන්. මේ බලන්නකෝ මේ ලොකු ප්‍රමාණයේ බෙඩ්ෂීට් කොට්ට උර දෙකයි බෙඩ්ෂීට් එකයි කිලෝ එකක ප්‍රමාණයක් තියෙනවා කියලා අපිට බලපු ගමන්ම කියන්න පුළුවන්. ඉතින් මේ ඩිසයින් වලින් ඕන ඩිසයින් එකක් තෝරගන්න පුළුවන්. මගේ ළඟ ගොඩාක් ඩිසයින් තියෙනවා. මේ මැටීරියල් එකෙන් බෙඩ්ෂීට් ඕන කෙනෙක් ඉන්නවා නම් මට මැසේජ් එකක් දාන්න මම ඩිසයින් ටික එවන්නම්. හැමෝටම තෙරුවන් සරණයි.